මම නිරතුරුව සිහි කරනවා දැන් මගේ අම්මා ජීවිතුන් අතර නෑ මම මගේ මෑණියන් නිරතුරුව සිහි කරන එක දෙයක් තියෙනවා මගේ ජීවිතයේ තදේට කා වැදුනෝ සාමාන්‍යයෙන් අපේ අම්මා අපිට ගහන්නේ නෑ තරවට කරනවා අඩුයි අපි ඒ නිසා අපේ මල්ලිලා නරක් වුණා මට මතක මං ඉස්කෝලේ 7 පන්ති හරි 6 පන්ති හරි අපේ පන්ති හිටිය විල්බර්ට් කියලා කොල්ලෙක් අපි ශ්‍රීලංක කරලා කතා කර කර ඉඳෙද්දී අපි ගමේ ඒ කාලේ මේ වගේ දියුරුනේ අපි වෙලේ තමයි සරුංගල් අරින්නේ එතකොට දැන් ඉතින් අපිට 60ක් වයසයි අපි එතකොට ඒ කාලේ මම මේ පුංචි කාලේ සිද්ධියක් කියන්නේ කතා කරමින් ඉඳිද්දි කිව්වා අපිට කිව්වා මචං උඹලා කාලා තියෙනවාද වෙල් මාළු නෑ කිව්වා දැන් අපේ ගෙදර මාළු යන්නේ ওই කඩෙන් ගේන මාළු දැන් බලන්න මේ පුංචි හිතට යන නරක දේ මට කිව්වා මාළු වෙල් මාළු අරන් ආවා හරීම රහයි බං කාපන් කිව්වා මං හිතාගත්තේ එහෙනම් මාත් වෙල් මාළු අල්ලනවා දැන් බලන්න අසත්පුරුෂ ආශ්‍රය මොහොතකට ලැබුණත් විනාශ මං සතේ මරණ කෙනෙක් නෙමෙයි මං පොඩි කාලේ බල් පැටියෙකුටවත් ගහලා නැහැ පූස් පැටියෙකුට ගහලා නැහැ නමුත් එහෙම මගේ හිතත් පුංචි හිත වෙනස් වුණා. මං ඉස්කෝලේට ගෙදර ගියා. බත් කාලා මල්ලිට කිව්වා මල්ලි යමන් ගමනක් කිව්වා. මල්ලිත් ආවා. අපි ගිහිල්ලා ඔය ඇලහරස් කරගෙන මමයි මල්ලි අපි කලිසම් කොට දෙයක් ගහගෙන ගිහිල්ලා මාළු ඇල්ලුවා. මාළු ටිකක් අල්ලලා උන් ටික මරාගෙන පොඩියට හබරල කොලේක උතාගෙන ඔන්න දැන් මම මහමිනියම ගිනව දැන් ගෙදර. ඇවිල්ලා මේස් උඩින් තිබ්බා. හවස මං හිතන්නේ පහට විතර මට මතක. අම්මාව කුසී වුණේ ඉඳලා. මොනවද පුතේ මේ කියලා ඇහුවා. මං කෝ මාළු වගේ. කොහෙන්ද? මං කෝ වෙලෙන් ගිනවා. උඹට කවුද මාළු ගේන්න කිව්වේ? දැන් මං නිශ්ශබ්දයි. ආයෙ අම්මා පිටිපස්සට ගියා. ගිහිල්ලා මේ ඇඟිල්ල තරම් වේවැලක් අරන් ආවා. ගැහුවා ගැහිල්ලක්. එහෙම ගුටි කෑමක් මම කාලා නැහැ. ගහලා ගහලා කිව්වා උඹට මෙහි කණ්ඩ දෙනවා දෙන එක කාපන්. උඹට මාළු අල්ලන්න කිව්වේ නැහැ. දෙන එක කාපන් කිව්වා. කියලා ගැහුවා ගහන ගුටි මං ගුටි කන කන වෙලාවේ මට හිතුනේ මගේමයි වැරද්ද බලන්න මං කිව්වේ එකයි හොඳ කෙනාට ගුටිය ලැබීම හොඳ වෙන්න හේතු වෙනවා නරක කෙනාට ගුටිය ලැබීම වෛර බඳිනවා මට අම්මා කෙරෙහි අල්ප මාත්‍ර තරහකට ගත්තේ නැහැ මට වේවැලෙන් ගහලා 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 මියව පළු ගියා. දැන් ගිහිල්ලා දාපන් කිව්වා. මට කිව්වා හැබැයි උඹ දාන්න ඕනේ අල්ලපු තැනටමයි. මං ආඩාන මල්ලි ගෙන් උඹ මොකද? මල්ලි කිව්වා මාව අල්ලලා දුන්නා. මල්ලි කෝ නෑ නෑ අයියා තමයි කත්මේ මට අඬ ගෙව්වා. මල්ලි බේරුණා. මාව අල්ලන් ගියා. මාව අහු වුණා. මං ඉතින් මොකද කරේ? ආඬ ගිහිල්ලා ඒ අල්ලපු තැනටම වීසිකල්ලා අහක බලාගෙන ආවා. එදායින් පස්සේ සතෙක් දිහා මරණ අදහසින් බැලුවේ නැහැ. මම මගේ අම්මා මතක් වෙන ගානේ මං හිතුවා අනේ මගේ අම්මා මට කොයිතරම් ආදරේද මට මොන තරම් ආදරයක් දැක්වාද
මොනතරම් සිනහසක් දැක්වාද ඒ වෙලාවේ මට ඒ දඬුවම නොදෙන්න මං පහුවින්දත් යනවා සමහර විට මං අද මේ බණ කියන්නේ එදා යම මාව බීරපු නිසා එතකොට බලන්න සමහරට මං එදා අම්මා ඒකට මට බුරුල දුන්න නම් මං අද මාළු රසව කරන්න බැරි නෑ මං දඩමියන්ටත් බැරි නෑ කොල්ලොත් එක්ක වෙන කොහෙර ගිහිල්ලා එතකොට බලන්න මේ අම්මා මාව ආරක්ෂා කරපු හැටි අන්න ඒකටයි කියන්නේ පින්වතුනි මෞසිනහස කියලා මෞසිනහස කියන්නේ ඒක ඒ පාර වැදුනේ අම්මා ගැහුවේ සත්පුරුෂ දරුවෙකුට දරුවා යන්ට ගියේ අසත්පුරුෂ පාරේ සත්පුරුෂ දරුවෙකුට පාර දුන්නේ ඒ සත්පුරුෂ කොළුවා හැරිලම ගියා යහපතට අසත්පුරුෂයෙකුට එහෙම කළා නම් වෛර බඳ ගන්නව අම්මා කියලා නෑ ඒ නිසා පින්වත්නි අපේ ජීවිතේ වටිනා දේ අපේ රූපේ නෙමෙයි අපේ ජීවිතේ වටිනා දේ අපිට ලැබෙන ධනෙ නෙමෙයි අපේ ජීවිතේ වටිනා දේ අපේ හෘද සාක්ෂියයි